සුබම සුබ දවසක් Gamirasa YouTube channel එකත් සමග එකතු වෙලා ඉන්න අපේ යාළුවෝ හැමදෙනාටම අද අපි ඔයාලට කියලා දෙන්න හිතුවා ගමට ගිහින් ගමේ කොහොමද කිරියම්මා දානයක් සඳහා කිරියා එකක් හදාගන්නේ මහා පරිමාණයෙන් කිරියා එකක් හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් අපි ලෑස්තිලා ඉන්නවා ඒ වීඩියෝ එක ඔයාලට අරන් එන්න. අපි ගිහින් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා මුලින්ම. මේ සඳහා අපි ලොකු පොල් ගෙඩි 10ක් පමණ තෝරාගත්තා. ඉතින් ඒ පොල් ටික අපි මේ විදිහට බිඳලා පොල් වතුර වෙනම අයින් කරගන්නවා. පොල් ටික ගා ගැනීම සඳහා පොල් බිඳලා අයින් කරගන්නවා. ඉතින් අපි මේ විදිහට මැෂින් එකක ආධාරයෙන් තමයි පොල් ටික ගාගන්නේ. මෙතන අපි අයින් කරගත්ත පොල් වතුර ටික දැන් මේ පොල් වතුර ටික අපි පෙරලා ඉස්සරලා අයින් කරගන්න ඕන. ඉතින් පොල් වතුර ටික පෙරාගෙනම මේ විදිහට පොල් එකට දාලා අපි පොල් ටික මිරික ගන්නවා. මේ විදිහට හොඳට පොල් ටික මිරික ගන්නවා අපි. බෑග් එකකට මිරික ගත්ත පොල් ටික දාලා ඒ ටික මිරික ගන්නවා, පෙරා ගන්නවා. ඊට පස්සේ අපි මේකට සීනි කිලෝ 5ක් අරගන්නවා. ඒකට ඊට පස්සේ රතු සීනි දෙකක් තව දා ගන්නවා. ඔක්කොම සීනි කිලෝ 5යි අපි ගන්නෙ. ඊට පස්සේ අපි හාල් පිටි කිලෝ 5කුත් ගන්නවා. ඊට පස්සේ පදමේ හැටියට මේකට අවශ්‍ය තරමට අපි මේකට ලුණු දා ගන්න ඕන. මේ දෙට ඉතින් ඔයාලට පදමේ හැටියට මේක ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලුණු අහුරක් දා ගන්නවා. ලුණු අහුර දාලා හොඳට මේක කලවම් කරගෙන ඊට පස්සේ පොල් කිරි ටික ටික දාලා මේක අර කැට පොඩි වෙන්න හොඳට අනා ගන්න ඕන. මේ විදිහට තමයි අපි කැට පොඩි කරගෙන අනාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි කිරිය හදන ලොකු තාච්චියක් තියෙනවා. ඒකට මේ ටික දා ගන්නවා. දැන් අපි මේක ලිපේ තියලා ඊට පස්සේ තියෙන්නේ හැඳි ගාගෙන යන්න තමයි කට්ටිය මාරුවෙන් මාරුවට. දැන් මේ විදිහට අපි පැයක් පමණ මේක හැඳි ගාලා තියෙන්නේ. ඉතින් දැන් සාමාන්‍ය ගානට මේක හොඳට කිරියා විදිහට හැදිලා තියෙන්නේ. දැන් මේකට අපි මේ තෝරාගෙන තියෙනවා මුද්ද රස පලන් සහ රටකජු අපි අරගෙන තියෙනවා. සාමාන්‍යයෙන් කිරියා හැදීගෙන එනකොට තමයි මේ ටික අපි දාගන්නේ. ඔන්න කිරිය එක හැදිලා ඉවරයි. අපි දැන් මේ කැට ටික කපා ගන්න තමයි මේ තුනී කරගන්න හදන්නේ. මේක සාමාන්‍යයෙන් තුනී කරගන්න කෙහෙල් කොලයක් ගත්තා නම් ඒත් ඇති. එහෙම නැත්නම් අපි මිරික ගත්ත පොල් වල පොල් කුඩු ටික මේ විදිහට බෑග් එකකට දාලා ඒ විදිහෙන් ඒකෙන් තමයි මේ තුනී කරගන්නේ. එතකොට ගානට තුනී කරගන්නත් පුළුවන්, අත පිච්චෙන්නෙත් නැහැ.
දැන් අපි මේ විදිහට මේක කැට කපා ගන්නවා. ඔයාලට පේනවා ඇති අපි දාහු පළතුරු එහෙම උඩින් පේනවා හොඳට. සාමාන්‍යයෙන් පැය 3ක් විතර යනකොට අපිට මේ කිරිය එක සම්පූර්ණයෙන්ම හදලා ඉවර කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ විදිහට තමයි ගමේ කිරියම්මා දානයක් සඳහා අපි කිරිය හදන එක පමණක් අපි මේ ගිහින් අපි විසින්ම හදාගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහටම පොඩියට උනත් හදාගන්න කිරියම්මා දානයකට ප්‍රමාණය වෙනස් කර කර කිරිය හදාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක සම්පූර්ණ නරඹන්න ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතාම වටිනා වීඩියෝ එකක් නිසා ඉක්මනින් කිරිය හදාගන්න හොඳ හරිම ක්‍රමය තමයි අපි කියලා දීලා තියෙන්නේ. එකතු වෙන්න Gamirasa YouTube channel එකත් එක්ක අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා හමුවට එනකන් ඔයාලා හැම දිනාටම සුබ දවසක්. තෙරුවන් සරණයි.